අයිබෝන් කියලා පිළිගන්නවා ඕගොල්ලන් සියලුම දෙනාවම ස්මාර්ට් ක්‍රියේටර් YouTube channel එකට. ඉතින් යාළුවනේ අද අපි ඕගොල්ලන් එක්ක කතා කරන්නේ ඉලෙක්ට්‍රොනික පටන් ගන්න දවස් ඉඳලා අපි ගොඩක් භාවිතා කරන මෙන්න මේ ඩොට් බෝඩ් නැත්නම් වෙරෝ බෝඩ් ගැන තමයි අද අපි මේ කතා කරන්නේ. කියන්නේ ඉලෙක්ට්‍රොනික සර්කිට් එකක් අපි නිර්මාණය කරනවා නම් අපි හැම දිනාටම පුළුවන්කමක් නැහැ PCB layout එකක් හොයාගන්න. සමහර සර්කිට් වලට PCB layout එකක් තිබුණත් අපිට හැම සර්කිට් එකටම අපිට අවශ්‍ය කරන විදිහට කස්ටම් PCB layout වෙළඳපොලේ විකුණන්න නැහැ. එහෙම කරනවා නම් එහෙම අවශ්‍යතාවයක් තියෙනවා නම් PCB ඩිසයින් කරන කෙනෙක්ට අපේ ඩයග්‍රෑම් එක ලබා දීලා ඊට පස්සේ තමයි අපිට ඒක නිර්මාණය කරගන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් එහෙම කරන්න යම්කිසි කාලයක් සහ යම්කිසි මුදලක් වැය වෙන නිසා අපේ ලංකාවේ ඉන්න ගොඩක් ඉලෙක්ට්‍රොනික කරන අය පෙළඹිලා ඉන්නවා. මෙන්න මේ වගේ ඩොට් බෝඩ් එක හරි වෙරෝ බෝඩ් එක හරි තමන්ගේ සර්කිට් එක නිර්මාණය කරගන්න. ඉතින් එහෙම සර්කිට් එකක් නිර්මාණය කරගන්නවා නම් මේ වෙනකොට වෙළඳ පොලේ ගන්න පුළුවන් හොඳම ඩොට් බෝඩ් එක මොකක්ද කියලා තමයි අද අපි මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන් එක්ක කතා කරන්නේ. ඉතින් ආරාධනා කරනවා වීඩියෝ එක අවසන් වෙනකන් අපිත් එක්ක රැඳී සිටින්න කියලා. ඉතින් මුලින්ම අපි බලමු අපිට වෙළඳ පොලේ ගන්න පුළුවන් හොඳ ඩොට් බෝඩ්. දැන් වෙරෝ බෝඩ් නම් මේක එනවා අඩුයි. වෙළඳ පොලේ මේ දවස්වල වෙරෝ බෝඩ් එකක් හොයාගන්න පොඩක් අපහසුයි. වෙරෝ බෝඩ් කියන්නේ ඔයගොල්ලන් මෙන්න මේ වගේ බෝඩ් එකක් ගත්තට පස්සේ මේ කොපර් පාත් එක දිගටම මෙහෙම දිගටම තියෙන එක තමයි වෙරෝ බෝඩ් එක කියන්නේ. මේක ඩොට් බෝඩ් එක. එතකොට මේකේ කොපර් පාත් එක තියෙන්නේ අවශ්‍ය සිදුරට පමණයි. ඉතින් මේක තමයි ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ අපි ඉලෙක්ට්‍රොනික කරන කට්ටිය. මොකද වෙරෝ බෝඩ් එකක් භාවිතා කරනවා නම් අපිට හැම වෙලේම ඒ සර්කිට් එක විසන්ධි වෙන තැන මේ කොපර් කෑල්ල කපලා අයින් කරන්න වෙනවා කටරයකින්. ඒක කරදර නිසා ගොඩක් දෙනෙක් පෙළඹිලා ඉන්නවා මෙන්න මේ වගේ හොඳ ඩොට් බෝඩ් එකක් අරගෙන ඉවර වෙලා තමන්ගේ ඉලෙක්ට්‍රොනික නිර්මාණය කරන්න. ඉතින් වෙළඳ පොලේ මිලදී ගන්න ඒ දවස්වල අපිට වෙළඳ පොලේ ගොඩක් වෙලාවට මිලදී ගන්න පුළුවන්කම තිබුණේ මෙන්න මේ වගේ බෝඩ්. ඉතින් මේවා විතර සාර්ථක නැහැ. සවිශක්තිමත් බවින් ගොඩක් අඩුයි. ඒ වගේම තමයි මේක අපි සාමාන්‍යයෙන් ගොඩ 40ක වගේ බෞද්ධ එකක් භාවිතා කරලා මේ සර්කිට් එකක් පාස් කරනවා නම් ගොඩක් වෙලාවට මෙන්න මේ කොපර් පාත් ගැලවිලා යනවා. එතකොට අනිත් එක තමයි අපිට අර සර්කිට් එකක් හදනකොට අපි කියන්නේ ලූස් වෙන්න තියෙන්න බෑ. හොඳට සර්කිට් එක පාසලා තියෙනවා. මේකෙදි ටික කාලයක් ඇද්දි මේ කොපර් පාත් ඔක්සයිඩ් වෙලා කැඩිලා යනවා. එතකොට අපිට මේක ටික ගොඩ කාලයක් මේ වගේ ඩොට් බෝඩ් එක හැදුවොත් එහෙම අපිට සර්කිට් එක පවත්වා ගන්න බෑ. සර්කිට් එක ඇම්ප් එකක් වෙන්න පුළුවන්, නැත්නම් LED සර්කිට් එකක් වෙන්න පුළුවන්, මොකක් හෝ සර්කිට් එකක් වෙන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මතක ඇති මම මේ තියෙන අපේ VIP LED සර්කිට් එක මීට කලින් අපේ YouTube channel එකේ කරපු වීඩියෝ එකට භාවිත කරපු එක. ඉතින් මේක මේ වෙනකොට වැඩ කරන්නේ නැහැ. වෙලා තියෙන්නේ මේකේ මේ කොපර් පාත් ගැලවිලා ආයෙත් පාසන්න වෙලා තියෙනවා කැඩිච්ච තැන් වලින්. ඉතින් මේ තියෙන එකක් ඊටත් කලින් මම නිර්මාණය කරපු සර්කිට් එකක් තමයි මේ තියෙන්නේ. මේක ට්‍රැක් සර්කිට් එකක් BTA41 කියන ට්‍රැක් එක භාවිත කරලා පාවිච්චි කරපු සර්කිට් එක මේ තියෙන බලන්න පාසලා තියෙන විදිය. මේකත් අර වගේ normal ඩොට් බෝඩ් එකක්. ඉතින් මේක ටික කාලයක් ඇද්දි ක්‍රියාවිරයට එනවා. ඒ වගේම තමයි ඔයගලන්ට මම දැන් පෙන්නන්නම්. මම මේ ගැනත් වීඩියෝ එකක් කරලා තිනවා මගේ channel එකේ වීඩියෝ එකක් තියෙනවා. මෙන්න මේ වගේ කොළ පාට ඩොට් බෝඩ් එකක්. මේක සවිශක්තිමත් බවින් ඉතාමත්ම හොඳයි. හොඳ thickness එකක් තියෙනවා. මෙන්න මේ වගේ මේ කොපර් ඩොට් එක කියන්නේ මේ ඩොට් බෝඩ් එකේ මේ කොපර් පාත් ගැලවිලා යන්නේ නැහැ. සාමාන්‍ය වොට් 60ක වගේ බෞද්ධයකින්වත් අපිට කිසිම කරදරයක් නැතුව පාස ගන්න පුළුවන් ගැලවිලා යන්නේ නැහැ. දැන් මේක මම මේ සර්කිට් එක හදලා අවුරුදු 2කට ආසන්න වෙනවා කාලයක් වෙනවා. දැනටත් කිසිම කරදරයක් නැතුව මේ සර්කිට් එක වැඩ කරනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මතක ඇති මම මේකත් ඒ වගේම කොළ පාට හොඳ ඩොට් බෝඩ් එක හදපු සර්කිට් එකක්. LED වෙසක් එකට හදපු එකක්. මේ ෆ්ලෑෂ් සර්කිට් එකක් විදිහට හදපු එකක්. ඉතින් ඔයගොල්ලන් කොහොමද වෙළඳ පොලේ තියෙන හොඳ ඩොට් බෝඩ් එකක් හඳුරගන්නේ කියලා තමයි අද අපි කතා කරන්නේ. ඩොට් බෝඩ් වර්ග කිහිපයක් තියෙනවා. ඉතින් වෙළඳ පොලට ගියොත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මෙන්න මේ වගේ කොළ පාට ඩොට් බෝඩ්. මේකේ සිංගල් සයිඩ්, ඒ කියන්නේ එක පැත්තක් විතරයි අපිට පාස් කරන්න පුළුවන් සිංගල් සයිඩ් ඩොට් බෝඩ් එකක්. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අංක කරලා තියෙනවා. මේක හොඳ thickness එකක් තියෙනවා. ලේසියෙන් කැඩිලා යන්නේ නැහැ. සාමාන්‍ය මේකක සර්කිට් එකක් නිර්මාණය කරොත් එම කරදරයක් නැතුව අවුරුදු 3-4කට වඩා තියාගන්න පුළුවන්. ඉතින් මේක සාමාන්‍යයෙන් ආධුනික කට්ටියට, ඉලෙක්ට්‍රොනික වලට අත්පොත් තියෙන කට්ටියට නැත්නම් මුලින්ම ඉලෙක්ට්‍රොනික සර්කිට් එකක් පාස් කරනවා නැත්නම් ඉලෙක්ට්‍රොනික ගැන හොඳ දැනුමක් තියෙන කෙනෙක් වුණත් හොඳ ඩොට් බෝඩ් එකක් තමයි මේ තියෙන්නේ. ඊට අමතරව වෙළඳ පොලේ අපිට මිලදී ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඩබල් සයිඩ් ඩොට් බෝඩ්. මේකේදී තියෙන එකම ප්‍රශ්නේ තමයි සර්කිට් එක එකපාර අපි නිවැරදිවම පාස ගන්න ඕන. මොකද මේක සාමාන්‍යයෙන් එක පැත්තකින් පෑසුවට පස්සේ ඒ ඊයන් ටික අනිත් පැත්තට ඇවිල්ලා හොඳට සීල් වෙනවා. ලූස් වෙන්නෙම නැහැ. හොඳටම අපේ කම්පෝනන්ට්ස් ටික හොඳට මේක සෝල්ඩර් කරගන්න පුළුවන්. මේකේ තියෙන ප්‍රශ්නේ තමයි සාමාන්‍යයෙන් normal කියන්නේ ඉලෙක්ට්‍රොනික පුරුදු වෙන්න මේ
ඉලෙක්ට්‍රොනික සර්කිට් හදලා පුරුදු වෙන කෙනෙක්ට මේක මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද මේකේ පෑසුවට පස්සේ මේක ආයෙත් වැරදීමක් වුණොත් එimhe සර්කිට් එකේ අපේ කම්පොනන්ට්ස් ගලවන්න යනකොට සාමාන්‍ය බෞද්ධකින් සහ සකර එකක් භාවිතා කරලා ගලවන්න ටිකක් අමාරුයි. මොකද දෙපැත්තෙම හොඳට මේක පෑසෙන නිසා. ඒකෝට මේකක් පාවිච්චි කරනවා නම් ගොඩක් වෙලාවට ඔයාට හොට් ගන් එකක් තියෙනවා නම් ඔයාට මේක භාවිතා කරන්න පුළුවන්. ඒකෝට කරදර නැතුව හොට් ගන් එක මාර්ගයෙන් අපිට මේකේ උපකරණ ටික ගලවලා නැවත පාස ගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මේකේ විවිධ ප්‍රමාණයන් වලින් මේ ඩබල් සයිඩ් එකේ විවිධ ප්‍රමාණයන් වලින් ඕගොල්ලන්ට වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි සිංගල් සයිඩ් ලොකු සර්කිට් එකක් කරනවා නම් මෙන්න මේ වගේ කොළපාඩ ඩොට් බෝඩ්ස් ඔයගොල්ලන්ට වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන්. මේකේ ශක්තිමත් බව ඉතාමත්ම හොඳයි. වැඩි කාල පැවැත්ම තමයි අපි ගොඩක් වෙලාවට බලන්න අපි සර්කිට් එකක් නිර්මාණය කරාම ගොඩ කාලයක් තියාගන්න පුළුවන් නම් ඒක වටිනවා. මොකද එතකොට කරදරයක් නැතුව අපිට ඒ සර්කිට් එකේ නිර්මාණය කරපු දෙයින් අපිට ඒක අවශ්‍ය කරන ප්‍රයෝජනෙ ලබා ගන්න පුළුවන් හින්දා මේක මම මිලදී අරගෙන දැන් අවුරුදු එකමාරක් විතර වෙනවා. ඒ කාලේ රුපියල් 290 වුණේ දැන් නම් හැබැයි 290කට මිලදී ගන්න බෑ. ඒ වගේ දෙගුණයක් විතර මිලක් වෙනවා දැන්ට වෙළඳ පොලේ මෙන්න මේ සිංගල් සයිඩ් ඩොට් බෝඩ් එක. ඉතින් ඕගොල්ලන්ට මේක ඕගොල්ලන්ගේ ගමේ තියෙන ඉලෙක්ට්‍රොනික ෂොප් එකේ මිලදී ගන්න නැති වෙන්න පුළුවන්. ඕගොල්ලන්ට පුළුවන් කොළඹට ඇවිල්ලා පළවෙනි හරස් විදියට આવොත් පළවෙනි හරස් විදියේ තියෙන ඉලෙක්ට්‍රොනික ෂොප් ගොඩක තියෙනවා මේ ඩොට් බෝඩ්ස් ඔයගොල්ලන්ට මිලදී ගන්න. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් ඒ ස්ථාන දැනගන්න අවශ්‍ය නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ හැම කමෙන්ට් එකකටම අපි පිළිතුරක් ලබා දෙනවා. ඒ වගේම තමයි දැන් ගොඩක් දෙනෙක් කොළඹ හරි නැත්නම් කොහේ හරි දැනකට ගිහලා ඉලෙක්ට්‍රොනික ෂොප් එකකට ගිහිල්ලා මේ ඩොට් බෝඩ් ඉල්ලුවාම මෙන්න මේ වගේ කොළපාට ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මේකත් කොළපාටම ඩොට් බෝඩ් එකක් තමයි. හැබැයි මේක පොඩ්ඩක් මේකට වඩා වෙනස්. අර ඉස්සර ආපු ඩොට් බෝඩ් එකම කොළපාට කරලා ඉවරලා මේ කොප පැත්තේ කොප ඩොට්ස් ඉන පැත්තේ කොළපාට කරලා ඉවරලා තියෙන මෙන්න මේක හැබැයි අරක වගේම තමයි ශක්තිමත් බවින් ගොඩක් අඩුයි. මේකෙත් සාමාන්‍යයෙන් වොට් 40 වගේ බෞද්ධයකින් අපි පාසන් ගියොත් එහෙම මේ කොප ඩොට්ස් ගැලවිලා එළියට යනවා. ඉතින් ඒ හින්දා මම රෙකමන්ඩ් කරන්නේ මේ වගේ බාල ඩොට් බෝඩ්ස් ගන්න එපා. ඕගොල්ලන් කරන නිර්මාණයට හොඳ වටිනාකමක් සහ කල්පැවැත්මක් තියෙන මේ වගේ හොඳ ඩොට් බෝඩ් එකක් භාවිතා කරන්න. එතකොට ඕගොල්ලන්ට කරදරයක් නැතුව ඕගොල්ලන්ගේ සර්කිට් එකක් නැත්නම් නිර්මාණය කරන සර්කිට් එක වැඩි කාලයක් පවත්වා ගන්න පුළුවන්. ඉතින් මේ ගැන තමයි අද අපි ඕගොල්ලන් වෙනුවෙන් කතා කරන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට පෙන්වුවා වගේ ඕගොල්ලන්ටත් පුළුවන් හොඳ ඉලෙක්ට්‍රොනික නිර්මාණ මේ වගේ ඩොට් බෝඩ් වල කරලා ඕගොල්ලන්ගේ නිර්මාණ වලට හොඳ වටිනාකමක් ලබා දෙන්න. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට මම අද මේ ගෙනාපු වීඩියෝ එකකින් යම්කිසි වටිනාකමක් ලැබෙන්නේ නැති කියලා. අනිත් එක තමයි ඕගොල්ලෝ ඉදිරි නිර්මාණ වලට මේ වගේ හොඳ ඩොට් බෝඩ්ස් භාවිතා කරා කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ එක අවසාන වෙනකන් නරඹපු ඕගොල්ලන් සියලුම දෙනාටම බොහොම ස්තුතියි කියන ගමන් නැවතත් හම්බ වෙමු මේ වගේම ස්මාර්ට් වීඩියෝ එකකින්.